ඕන කෙනෙක්ට කියන්න පුළුවන්. හැබැයි මෙතන ඔයාලා නොදන්න ව්‍යාකරණ රටා කිහිපයක් තියෙනවා. ඉතින් මම මේ ඔක්කොම අද පළවෙනි දවසේ කියන්න යන්නේ නැහැ. දැන් ගොඩක් ළමයින්ට එකපාරටම මේක බැලුවම උත්තරේ පුළුවන් අය ඉන්නවා, උත්තරේ දන්නේම නැති අය ඉන්නවා. සමහරලාට මේ පේපර් ක්ලාස් එකට මොනවත් කියවන්න බැරි අයත් එකතු වෙලා ඉන්නවද කියලා දන්නේ නැහැ. අපි බලමු කොහොම වුණත් මේ ප්‍රශ්නය විසඳන්නේ කොහොමද කියලා. ප්‍රශ්නය විතරක් නෙමේ අපි මේකට උත්තරයට අමතරව තව දෙයක් හොයනවා. ඒ තමයි මේවැ තියෙන ව්‍යාකරණ. හරි. එහෙනම් මුලින්ම බලා ගන්න මේ කා සහ නා කියන කෙනා ඉන්නවා. එතන ලියලා තියෙන පළවෙනි වචනය දැන් ඔයාලා සාමාන්‍යයෙන් කියවන විදිහට කියවුවොත් එහෙම මේ ලියලා තින්නේ පෙන්චනායෝ. පෙන්චනායෝ කියන්නේ කමක් නැහැ. එහෙම නැත්නම් ප්‍රශ්නයක් නැහැ කියන එක. පෙන්චනායෝ. ඔව් හැබැයි මෙය යෝ ක්‍රමයෙන් එන දේවල් වල අපි දන්නවා දැන්ට සාමාන්‍යයෙන් පන්තිවල ඉගෙනගත්තු ළමයි මෙතන ඇති. ඔයාලා දන්නවා ඇති පෙන්චනායෝ කියලා කිව්වත් මොනවා හරි ආයෝ ඕයෝ එහෙම නැත්නම් මේ යෝ ක්‍රමය මූලික කරගෙන අවසන් වෙන ක්‍රමයේදී අපි සාමාන්‍ය ප්‍රකාශයක් කරත් එහෙම නැත්නම් ප්‍රශ්නයක් ඇහුවත් යෝජනා කරත් ඒ ඔක්කොම එකම විදිහට යන්නේ. එහෙම නැත්නම් විධාන උනත් දෙන්න පුළුවන් මේ විදිහට. ඉතින් පෙන්චන්තා කියන්නේ ප්‍රශ්නයක් නැහැ කියන එක එහෙම නැත්නම් කමක් නැහැ කියන එක. හැබැයි මෙතන ප්‍රශ්නයක් අහලා තියෙන නිසා ප්‍රශ්නයක් නැද්ද කියලායි අහන්නේ. ඒ කියන්නේ ඔයාලට මොකක් හරි අමාරුවක් නැද්ද කියලා අහනවා. එතකොට එයා ඊළඟට කියනවා මාන් හි කියලා ලියලා තුනට අපි මේක කියවන්නේ මානි. පෙන්චනායෝ මානි අප්පාපොයෝයෝ. දැන් ගොඩක් අය දන්නවා මෙතන මම ඉස්සරහෙන් ලියනවා ඔයාලට පුළුවන් ස්ක්‍රීන්ෂොට් හරි ගහ ගන්න. මෙතන මම ඉස්සරහෙන් ලියනවා මේ පොයෝයෝ කියන එකට අමතරව ඔයාලා දන්නවා ක්‍රියාපදයක් හොදා. ඔයාලා දන්න ක්‍රියාපදයක් තියෙනවා ඒ ක්‍රියාපදය තමයි හොදා. හොදා කියන්නේ බලනවා කියන එක. හොදා කියන්නේ බලනවා. හැබැයි අපිට මෙතන එනවා හොදා කියන එකේ අකර්මණ්‍ය ක්‍රියාපදය. ඒ කියන්නේ අපි කරන්නේ නැහැ වෙනවා කියන එක ඒ තමයි පොයිදා. හොදා කියන්නේ බලනවා පොයිදා කියන්නේ පේනවා. එතකොට දැන් ඔයාලට වෙනස පේනවා ඇති. දැන් මෙතන එකතු වෙලා තියෙන්නේ මේ පොයෝයෝ කියලා එකතු වෙලා තියෙන්නේ මේ පොයිදා කියන ක්‍රියාපදය. පොදා කියන එක එහෙම නෙමෙයි. බලනවා කියන එක නෙමෙයි පේනවා කියන එක. එතකොට මානි අප්පා පොයෝයෝ අප්පදා කියන්නේ වේදනාවයි අමාරුයි ලෙඩ වෙලා කියන එක. මෙතන ක්‍රියාපදය මම මේ පැත්තෙන් ලියනවා අප්පදා. මේ අප්පදා කියන ක්‍රියාපදය තමයි ඔය අප්පා වෙලා තින්නේ ආ පොයිදා කියන ව්‍යාකරණ රටාවත් එක්ක එකතු වෙලා. දැන් ඔයාලට දැන් මම මේ ලියලා තියෙනවා පේනවා නම් නෙමෙයි හොඳට පේනවා. මොකද අනිවාර්යෙන් ෆෝන් එකේ data තියාගෙන ඕනේ එන්න. පෙන්චනායෝ මානි අප්පාපොයෝ කියන්නේ ප්‍රශ්නයක් නැහැ නේද? මානි අප්පාපොයෝ ගොඩක් අමාරුයි වගේ පේනවා. කියනවා අර ප්‍රශ්නයක් තියෙනවා වගේ මට පේනවා. ගොඩක් අමාරුයි වගේ බලනවා නෙමෙයි පේනවා. ආ පොයිදා පේනවා. හරි. එතකොට ඊළඟ කෙනා කියනවා හිස්තැනක් තියෙනවා ඒ කියලා කියන්නේ ට එහෙම නැත්නම් වෙත එහෙම නැත්නම් දිනයක් නම් ඒ කියන එක එම දිනයේ වෙලාවක් නම් එම වෙලා වේ එම අවස්ථාවේ කොල්ලොස්සොය කොල්ලිදා කියන්නේ යම්කිසි කාලයක් ගත වෙනවා රෝගයක් වගේ දෙයක් නම් වැළඳෙනවා එහෙම නැත්නම් කවුරු හරි පුද්ගලෙක් නම් අපි යම්කිසි දෙයකට අහු වෙනවා එතකොට කොල්ලිදා කියන එකේ වර්තමාන කාලය කොල්ලියෝයෝ ඉන්නේ අතීත කාලය කොල්ලොස්සොයෝ හිස්තැනක් තිබිලා කොල්ලිදා වැළඳෙනවා එහෙම නැත්නම් අහු වෙනවා කාට හරි අහු වුණාද කියලා දැනගන්න වෙන්නේ ඊළඟ උත්තරෙන් දැන් මොකද ගුටි කාලද කියලා දන්නෙත් නැහැනේ ගොඩක් අමාරුයි වගේ පේන්නේ එතන කොල්ලියොස්සයෝ වැළඳුණා එහෙම නැත්නම් අහු වුණා ඊළඟට යොල්දෝ නගෝ මොක්දෝ අපායෝ යොල් කියලා කියන්නේ 10 කියලා කියනවා යොල් වලට හැබැයි මෙතන යොල් කියලා කියන්නේ උණ ඊළඟට යොල් කියලා කියනවා අපේ කේන්තියට. දැන් කොරියානු කෙනෙක්ට යොල් පදා කියලා කිව්වොත් එහෙමනම් කේන්ති ගියා කියන එකයි අදහස් වෙන්නේ. එහෙනම් මෙතන යොල් කියලා කියන්නේ 10වත් කේන්තියවත් නෙමෙයි උණ. යොල් දෝ කියන ප්‍රත්‍ය මේකෙන් කරන්නේ ըත් කියන එක. අපි සිංහලෙන් දෙකක් සම්බන්ධ කරනකොට අරකත් මේකත් බතුත් පානුත් අන්නේ වගේ කියලා දානකොට අපි දාන්න ըත් කියන එක තමයි ඔය දෝ කියන්නේ. යොල් දෝ කියන්නේ උණත් නගෝ. සාමාන්‍යයෙන් යොල් කියන්නේ උණ හැදෙනවට කියන්නේ යෝරිනාදා.
යොල්දෝ නදා කියලා කියන්නේ උණත් හැදෙනවා. ඊළඟට මෙතන තියෙනවා සම්බන්ධිකාරක පදයක් ගෝ කියන්නේ තවද. යොල්දෝ නගෝ උණත් හැදිලා තවද මොක්තෝ අපායෝ මොක් කියන්නේ උගුර දෝ කියන්නේ නැවත උගුරක් අපායෝ රිදෙනවා. උගුරක් රිදෙනවා. යොල්දෝ නගෝ මොක්දෝ අපායෝ. එහෙනම් දැන් මේ තියෙන එකේ දැන් අපි දන්නවා එයාට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා අහනවා ගොඩක් අමාරුයි පේනවා. ඒ කොල්ලියොස්සෝයෝ වැළඳුනා ඊළඟට යොල්දෝ නගෝ මොක්දෝ අපායෝ උණත් හැදිලා උගුරත් රිදෙනවා. එහෙනම් උණත් හැදිලා උගුරත් රිදෙනවා නම් මේ මොනවා හරි රෝගයක ලක්ෂණ. මුලින්ම උත්තර හැටියට අංක 1 තියෙනවා යාක් කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් නම් යාක් කියලා කියනවා ආසන්න වශයෙන් කියන එකට. එහෙම නැත්නම් යාක් කියලා කියනවා බෙහෙත් කියනවට. එහෙම නැත්නම් යාක් හදා කියලා කියනවා අපි සාමාන්‍යයෙන් කෙනෙක් දුර්වල නම්. එතකොට දැන් මට මේ මයික් එනකොටම මයික් ඕෆ් කරන් එන්න ඕනේ හැමෝම. ආවට පස්සේ මං කිව්වට පස්සේ මයික් ඔන් කරන්නේ. නැත්නම් අර පාඩමට බාධා වෙනවා. යාක් ආසන්න වශයෙන් කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් දුර්වල යාක් හදා දුර්වල. මෙතන නම් යාක් කියලා කියන්නේ බෙහෙත්. මෙතන යාක් කියන්නේ බෙහෙත්. pyongwon කියලා තිබුණාට අපි pyongwon කියලා අමාරුවෙන් කියන්නේ pyongwon කියලා කියන්නේ රෝහල, කිචිම්, කැස්ස, කම්ගි, හෙම්බිරිස්සාව. දැන් අපි දැනගන්න ඕනේ මෙතන තියෙන්නේ රෝග ලක්ෂණ. මේවට අපි පොදුවේ කියනවා චුන්සන් කියලා. චුන්සන් කියලා කියන්නේ රෝග ලක්ෂණ. හරි. රෝග ලක්ෂණ දෙකක් තියෙනවා. එහෙනම් මේ රෝග ලක්ෂණ අයිති වෙන්නේ කැස්සටද හෙම්බිරිස්සාවටද කියන එකයි අපි බලන්න ඕනේ. මෙතන එන්නේ සෙම්ප්‍රදේශාව. එතකොට මෙතෙන්ට එනවා කම්ගි ඒ කොල්ලියොස්සෝයෝ උත්තරය අංක 4. හෙම්බිරිස්සාව වැළඳුනා යොල්දෝ නගෝ මොක්දෝ අපායෝ උණත් හැදිලා උගුරන් රිදෙනවා. එහෙනම් උත්තරය අංක 4. දැන් ඔයාලට පුළුවන් මයික් එකක් ඔන් කරලා ප්‍රශ්න අහන්න. ඒට අමතරව මතක තියාගන්න මේ සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් කරාම ව්‍යාකරණ රටා හැම ගොඩක් හම්බ වෙනවා. අද පළවෙනි දවසේ හින්දා මම විශේෂයෙන් ලියන්න යන්නේ. ඔයාලට පුළුවන් එහෙම විශේෂයෙන් නොතේරුණු කොටසක් තියෙනවා නම් අහන්න. මම මේ සියලුම දේවල් පළවෙනි ප්‍රශ්නවල කරලා පෙන්නනවා ඔයාලට මේ දකින්නේ නැති ව්‍යාකරණ රටා. මෙතනක් තියෙනවා දෝ කියලා. ඊළඟට ආ ඕ යෝ කියන රටාව, චුන්සන් කියන්නේ රෝග ලක්ෂණ. දැන් ඔයාලට මේ ප්‍රශ්නය ඇතුලේ වෙනදා ඉගෙනගත්තු දෙයක් ඉගෙනගෙන ඇති. ඒට අමතරව අහන්න තියෙන ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්.